ආයිබෝන් ඉතින් ඔයගොල්ලෝ මේ එකතු වෙලා ඉන්නේ ටෙක්නෝඑල්K channel එකෙන් අරගෙන එන තවත් review එකක් එක්ක. ඉතින් අද review එකෙන් මම අරගෙන එන්නේ මෙන්න මේ Lenovo XT88 කියන Bluetooth earbuds දෙක. ඉතින් මේ earbuds දෙක ගැන කිව්වොත් මේක ඔයාලට රුපියල් 3000ක වගේ price range එකකට Aliexpress එකෙන් buy කරන්න පුළුවන් original earbuds දෙයක්. ඉතින් අපි මේක පොඩ්ඩක් unbox කරලා බලමු මොනවද මේක ඇතුළේ අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. ඉතින් box එක ගැන කතා කරොත් අපිට මෙතන අපේ මේ earbuds දෙකේ ෆොටෝ එකක් දාලා තිනවා. මේක black color එකකින් වගේම white color එකකිනුත් අපිට buy කරන්න පුළුවන්. මම buy කරේ white color එක. ඉතින් box එකේ අපි පිටිපස්සට આવොත් එහෙම මේකේ specifications ටිකක් දාලා තිනවා. ඔය battery capacity එක සහ charging case එකේ battery capacity එක වගේ දේවල්. ඉතින් අපි මේක එළියට අරගෙන බලමු කොහොමද මේක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ කියලා. මම මේ විදිහට මේක එළියට අරගන්නවා. හරි ඉතින් මෙන්න මේ විදිහේ case එකක් ඇතුලේ දාලා අපිට අපේ මේ earbuds දෙක බලා ගන්න පුළුවන් case එකත් එක්ක ඒ වගේම මෙතන අපිට තවත් ලැබෙනවා අපේ user manual එක. ඒ වගේම මෙතන qualified certificate එකක් සහ extra ear tips ටිකක්. ඉතින් ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් අපිට අපේ මේ box එකේ බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට අපේ earbuds දෙක මේ විදිහේ cover එකක දාලා තිනවා. මම මේක එළියට අරගන්නවා. ඉතින් එළියට අරගත්තාට පස්සේ ඔයාලට පේනවා ගොඩක් ලොකු නැහැ, පොඩි size එකක case එකක් තමයි මේකට අපිට එන්නේ. ඉතින් හොඳ premium look එකකින් මේක හදලා තිනවා. අර cheap plastic feel එකක් මේකට එන්නේ නැහැ. අල්ලලා බලනකොට හොඳ premium look එකක් මේකට තියෙනවා. ඉතින් මේකේ යටපැත්තට ආවොත් එහෙම අපිට මේකේ charging port එක බලා ගන්න පුළුවන්. මේකට තියෙන්නේ type C charging port එකක්. ඒ වගේම මෙතන අපිට Think Plus logo එක තියෙනවා. මෙතන අපිට පොඩි indicator light එකක් තියෙනවා. මේක තමයි අපි අපේ මේ case එක charge කරනකොට indicate වෙන්නේ. මේ පැත්තේ තියෙනවා අපිට Lenovo logo එක. මම මේක open කරගෙන ඉන්නම්. අපි බලමු අපේ earbuds දෙක මොන වගේද කියලා. ඉතින් open කරපු ගමන් මේ විදිහට අපිට බලා ගන්න පුළුවන් අපේ left earbuds එක සහ right earbuds එක. ඉතින් මේක අපි පොඩ්ඩක් එළියට අරගෙන බලමු. ඉතින් මේක එළියට ගත්ත ගමන්ම on වෙනවා. මෙන්න මේ විදිහේ light එකක් blink වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් අපිට නිකම්ම මේක phone එකේ bluetooth on කරලා connect කරගන්න තියෙන්නේ මේක case එකෙන් එළියට අරගෙන. ඉතින් earbuds දෙක ගැනත් කිව්වොත් ගොඩක් ලොකු size එකක් නැහැ මේකට. ඔයාලට පේනවා ඇති ලොකු අර දිග නැහැ මේක. සාමාන්‍ය පොඩි size එකක දෙකක් කනට හොඳට set වෙන විදිහට මෙයාලා මේක හදලා තියෙනවා. මෙතනත් speaker grill එකක් තියෙනවා. ඒ වගේම මෙතනිනුත් අපිට sound එක එනවා. ඉතින් මෙතනත් Lenovo logo එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මෙතන මේ indicator light එකට පොඩ්ඩක් පහලින් තියෙන area එකේ අපිට බලා ගන්න පුළුවන් මේ earbuds දෙකේම touch sensors දෙකක්. ඉතින් මෙන්න මේ touch sensors දෙක හරහා තමයි අපි අපේ earbuds දෙක control කරන්නේ. අපිට phone එක නැති වුණත් අපේ phone එක අතේ නැති වෙලාවක වුණත් මේක අපිට control කරන්න පුළුවන්. song එකක් play pause කරන්න, sound අඩු වැඩි කරන්න වගේ දේවල් ගොඩක් මේකේ මේ touch එක හරහා අපිට කරගන්න පුළුවන්. sound එක ගැන කතා කරොත් මේ earbuds දෙකේ ඇත්තටම හොඳ sound quality එකක් තියෙනවා. හොඳ clear sound quality එකක් තියෙනවා. bass එක උනත් සාමාන්‍ය ගානකට අපිට බලා ගන්න පුළුවන්. ඒ වගේම මේකේ battery life එක ගැන කතා කරොත් ඔයාලා normal sound දාලා මේක සාමාන්‍ය විදිහට use කරනවා නම් සාමාන්‍යයෙන් පැය 3ක් විතර එක දිගට use කරන්න පුළුවන්. ඉතින් එහෙම නෙමෙයි නම් සාමාන්‍යයෙන් දවසක් විතර මේක එක දිගට use කරන්නේ නැත්නම් දවසක් විතර මේක තියාගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම ඉතින් මේකේ බැටරි වලට බැස්සොත් එහෙම අපිට මේ කේස් එක තියෙනවා. කේස් එකට දාලා මේක කෙලින්ම charge කරගන්න පුළුවන්. ඉතින් sound එක උනත් ඇත්තටම හොඳ quality එකක් තියෙනවා මේක. මොකද original Lenovo earbuds දෙකක්. ඉතින්
මේක ලින්ක් එක මම පල්ලෙහා දාලා තිනවා. මේක ඇත්තටම හොඳ earbuds දෙක රුපියල් 3000ක් වගේ ප්‍රයිස් රේන්ජ් එකකට අපිට බයි කරන්න පුළුවන්. මේක ෆ්‍රී shipping තියෙන්නේ ඔයාලට සතියක් වගේ ඇතුළත ඔයාලට මේක ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ෆ්‍රී shipping තියෙන්නේ. ඉතින් ලින්ක් එක මම දාලා තිනවා මේකේ. මේ ගැන දැනගන්න මොනවා හරි තියෙනවා නම් පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම මේ වීඩියෝ එක හොඳ නම් ලයික් එකක් දාන්න. මේ වගේ තවත් වීඩියෝස් බලන්න කැමති නම් අපේ ටෙක්නෝයිල්ගේ channel එක subscribe කරන්න. එහෙනම් ඉතින් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. ඕගොල්ලොන්ට සුබ දවසක්.